සුබ දවසක් කියලා නැවතත් ඔබ සාදරයෙන් පිළිගන්නවා අලුත් වීඩියෝ එකකට. අද අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ DHCP ගැන නැත්නම් Dynamic Host Configuration Protocol එක කොහොමද අපි අපේ සර්වර් එකකට ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. එතකොට මම එකව දැනටමත් තියෙනවා අපි pre-define කරගත්තු සර්වර් එකක්. ඒක ඇත්තටම අපි කලින් domain controller එකක් විතර ප්‍රොමෝට් කරපු සර්වර් එකක්. අපි මේක මේ සර්වර් වල ඉන්ස්ටෝල් කරගෙන බලමු. හැබැයි මේක මම රෙකමන්ඩ් කරන්නේ නැහැ production environment එකේදී domain service එකක් run වෙන domain controller එකක් ඇතුළට DHCP එකක් දාගන්න. හැබැයි මේක අපි testing environment එකක් වෙනදා අපි මේක කරලා බලමු කොහොමද මේක install කරගන්නේ කියලා. මෙතෙන්දී යන්නේ ඇත්තටම simply server wall එකකට මේක add කරගන්න එක. මෙන්න මෙතන තියෙන DHCP server කියන එක දැම්මම මේකට අදාළ features ටික add කරගන්නවා යා. දැන් මම මේකට අවශ්‍ය කරන binaries ටික install කරගන්න එක කරන්නේ. දැන් DHCP දැන් අපේ මේ wizard එක DHCP configuration එකට ඕන කරන අපේ DHCP installation එක complete කරලා තිනවා. දැන් මට පුළුවන් මෙතනින් DHCP configuration එකට යන්න. එතනින් අපි next කරලා ගියාම මෙන්න මෙතෙන්දී එනවා අපිට credential provide කරන්න. දැනටමත් මම log වෙලා ඉන්න domain administrator credential එක මෙතන pick කරලා අරන් තිනවා. එහෙම නැත්නම් මට පුළුවන් separate credential එකක් මෙතන specify කරන්න. අපි දැනට අපේ මේ විදිහට pick කරලා තියෙන domain admin credential එකම use කරලා මේක කරගෙන යමු ඉස්සරහට. මේක commit කළාම අපිට පෙන්නනවා done කියලා වෙනවා. අපි මේක close කරන්න තියෙන ඊට පස්සේ අපිට පුළුවන් DHCP console එකට යන මේ විදිහට. එතනට ගියාම ඔයගලන්ට පේනවා මේ server එක යටින් DHCP server එක මොකද්ද? ඒක යටින් IPv4 and 6 කියන දෙක පේනවා. එතෙන්දී අපි 6 එක use කරන්නේ නැති හින්දා අපි IPv4 එකට අදාළ scope එක මෙතන හදාගන්න එක කරන්නේ. මම මෙතන right click කරලා මේක උඩ new scope කියලා යනවා. එතකොට මම මෙතෙන්දී හදන්නේ උදාහරණයක් විදිහට මම HR කියන department එක මෙතෙන්දී ගන්නවා. එතකොට මේ department එකට ඕන කරන IP ඒකේ තියෙන PCs වලට ඕන කරන IP distribution එකට දාලා scope එක තමයි මම මෙතෙන්දී හදන්නේ. එතෙන්දී මට පුළුවන් range එකක් දෙන්න. මෙන්න මේ IP range එක තමයි HR department එකේ PCs වලට මම assign කරන්න යන්නේ කියලා. එතකොට මම මෙතෙන්දී IP range එකක් තෝරගන්නවා 50 ඉඳන් 60 වෙනකම්. එතකොට subnet mask එක මෙතන මම define කරනවා. එතකොට මේ IP address range එක තමයි අත්‍තරම HR department එකට distribute වෙන්නේ. ඊට පස්සේ මට මෙතන පුළුවන් exclusion එකක් දාන්න. ඒ කියන්නේ මම අර 50 ඉඳන් 60 වෙනකම් IP ටික distribute වෙන දැම්මත් මට පුළුවන් ඒ අතර IP address එකක් ඒගොල්ලන්ට assign වෙන්න එපායි කියලා මෙතන exclusion එකක් දාන්න. මම ඒ වගේ sample එකක් දාගන්නම්. 55 කියන එක මම මෙතන add කරගන්නවා. මම next කළාම මෙතන පේනවා කොච්චර දවසක් IP address එක lease කරන්න දෙනවද කියන එක. මේ default value එක තියාගෙන ඉස්සරහට යන්න. ඊට පස්සේ මට මෙතන පේනවා router එක නැත්නම් default gate එක මොකක්ද කියලා mention කරනවා. අපි අත්‍තරම IP address එක විතරක් ඒවට වැඩක් නැහැ PC එකට. එතෙන්දී අපි එයාට outside world එකත් එක්ක communicate කරන්න ඕන කරන විදිහට ඒකට අවශ්‍ය කරන default gate එක මෙතනින් provide කරන්න ඕනේ. 1 කියන එක අපි මේ default gate එක විතර පාවිච්චි කරනවා. ඊට අමතරව DNS configuration එක අපි මේකත් එක්ක push කරනවා. දැනටම automatically මේක මෙතෙන්ට අරන් තියෙනවා DNS server එක මොකක්ද කියලා. pin servers අපි පාවිච්චි කරන්නේ නැතිනම් මම මේක skip කරනවා. මම මේ scope එක දැන් activate කරගන්න එක කරන්නේ. එතකොට ඔයගලන්ට පේනවා මේ scope එක create වුණා. ඊට පස්සේ address pool එක මෙතන පෙන්නනවා. මොකක්ද address pool එක? ඒක exclusion එක මොකක්ද කියන එක address lease කරලා තියෙනවද නැද්ද කියලා මෙතන පෙන්නනවා. දැන් තාමත් අපි මේ lease කරලා නැහැ. අපි client PC එකක් පාවිච්චි කරලා එක බලමු. scope option එකට ගියොත් මෙතන පෙන්නනවා default gateway එක, router එක. ඒ වගේම DNS servers මෙතන mention වෙලා තියෙනවා. ඒ වගේම DNS domain name එක. අපි දැන් PC එකකට ගිහිල්ලා බලමු මෙන්න මෙතෙන්ට මේ server එකට ඇත්තටම DHCP request එකක් වෙලා බලමු කොහොමද ඒක connect කරන්නේ කියලා. දැන් මම ගාව තියෙනවා අපි හදාගත්තු Windows 10 PC එක. ඇත්තටම මේකට IP address එකක් මම manually දාලා තියෙන්නේ. මම ඒක ගිහිල්ලා අපි බලමු ඉස්සෙල්ලාම IP address එක මොකක්ද කියලා. මම control panel එකට ගිහිල්ලා network and sharing center එකට ගියොත් එම මට පුළුවන් ethernet address එකේ adapter එකේ මෙතන details වලට ගියහම පුළුවන් දැන්ට මම දාලා තියෙන IP address එක තමයි මෙතන static එකක් 10 කියලා දීලා තියෙනවා. ඊට පස්සේ මට පුළුවන් ගිහිල්ලා මේකේ properties වලට ගිහිල්ලා මේක change කරන්න පුළුවන්.
obtain an IP address automatically කියලා. එතකොට ඒක මම DNS server එකකට ඒ විදිහටම කරනවා. එතකොට මම මේක okay කළාම දැන් මගේ මේ client PC එක DHCP request එකක් යවනවා DHCP server එකට. ඒක DHCP server එක advertise කර ඉන්න network එකේ මම DHCP server එකක් මට පුළුවන් IP distribute කරන්න කියලා. එතකොට මේක තව පොඩ්ඩකින් ඒ විදිහට ඒ DHCP server එකෙන් IP address එකක් assign කරගන්න ඕනේ. ඔයගොල්ලන්ට පේනවා මම දැන් ගිය ගමන් මෙතන 50 කියන IP address එක යාට ඇවිල්ලා තියෙනවා DHCP server එකෙන්. එතකොට මෙතන default gate එකක් තියෙනවා DHCP server කියන එකත් මෙන්න මෙතනදී පෙන්නනවා. දැන් මම DHCP server එකට ගියාම මට බලා ගන්න පුළුවන් මෙතන list එකට එන්න ඕනේ අපේ මේ PC එකේ විස්තර. මම මේක refresh කරගත්තා ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ PC එකට මේ IP address එක list කරලා තියෙනවා. ඒකේ list expiration එක මෙන්න මේ අවල් දවසේ තමයි වෙන්නේ කියන එක. මම හිතනවා ඔයගොල්ලෝ DHCP server එකක් install කරලා ඒකට DHCP client එක add කරගන්න විදිය මේ වීඩියෝ එකෙන් දැනගන්න ඇති කියලා. හොඳයි එහෙනම් නැවතත් තවත් වීඩියෝ එකකින් හම්බ වෙනතුරු ඔබ සැමට සුබ දවසක්.